Welcome to Ipal channel. Mute sessions කියන්නේ මොනවද? Mute sessions වලින් කොච්චර success වෙන්න පුළුවන්ද? Mute sessions ගැන බලාගෙන කරන්නේ කවුද? ඉතින් ඔක මොන දේ කරන්නත් කලින් මේ දැන් එකකුත් පේන්න තියෙනවා. Mute sessions වලින් තියෙන්නේ hand pick items මම හිතලා share කරගන්න ඒවා. ඒව 100%ක් හරිනවන්න පුළුවන්. හැබැයි ඒ වලින් thinking pattern එකක් හදාගන්න පුළුවන්. ඒව දැකලා සෙල් කරන කට්ටිය ඉන්නවා. ඉතින් සික් ඇනලිස්ටික් මම ප්‍රොමෝට් කරන සුපර් ඩීඑස් ඔය ගොඩාක් තියෙනවනේ ටූල්ස්. එතකොට තව ප්‍රෝග්‍රෑම්ස් වලින් කතාන්නේ. මේ හැම එකක්ම තියෙනවා. හැබැයි මම මොන දේ ප්‍රොමෝට් කරත් මොන දේ කරත් මම මගේ තියෙන knowledge එක බෙදාගන්නේ අර knowledge එක grow කරගන්න පුළුවන් තැනින් පටන් ගන්න කියලා. right එතකොට ඒ limited තියෙන මේ වලින් දැන් mute session එකේ මම කතා කරන්නේ නැහැනේ. ඉතින් ඒකෙන් බලා ගන්න ඕන මම highlight කරන තැන් තියෙනවා. මම ඒව ටික පෙන්නන්නම් වීඩියෝ එකක්ම run කරලා. ඉතින් ඊට කලින් මේ mute sessions වලින් කොච්චර කට්ටිය success වෙලා තියෙනවද? මේ එක සහෝදරයෙක් mute session power. thank you Ipal, we need more mute sessions. mute sessions වලින් යා හදාගත්ත දේවල් තියෙන mute sessions ගැන තියෙන දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම දේවල් ඔයා mute sessions කියලා search කරොත් Ipal hub එකේ ඔයාට හොයාගන්න පුළුවන්. right එතකොට මේ තව සහෝදරයෙක් කියලා තියෙන එකක් ඉස්සෙල්ලම කියන්න ඕන මම ඊළඟ කරන මේ කාර්යස්සේ වෙච්ච fix format item එකක් item එක select එක ගැන දාලා තියෙනවා. ඉතින් මම හැම වෙලේම කියන්නේ mute session බලනකොට එකක් බලන්න එපා. හැම ඒ කියන්නේ playlist එකේ හැම එකම බලන්න. එතකොට pattern එකක් තේරෙයි. එතකොට ඒව note down කරගන්න තව items තේරෙයි. එතකොට research කරනකොට ඒ ටික බලා ගන්න පුළුවන්. ඉතින් මුකුත් sell නොකර idea එකක් අරගෙන වෙන කෙනෙක්ගේ copy කරනකොට තමන්ම දෙයක් හොයාගෙන කරන එක හොඳයි කියලා මම හිතනවා. ඉතින් මේ sessions වල තව කරපු එක මම හිතනවා මේකෙන් එකකුත් එක සහෝදරය sell කරලා තිබ්බා. තව ස්ටෝරීස් ඇති මං දන්නේ කොහොම අප්ඩේට් වෙයිද කියලා මේකේ. අර තව එකක් තියෙනවා 4 souls in 1 hour. පැයක් ඇතුළත 4ක් සෙල් වෙච්ච එකක්. mute session වල තිබුණ item එක session එක මහලා තියෙන්නේ මොකද්ද කියලා මොන session එකද කියලා ඒක හැමෝම බලන්න කියන්නේ. එතකොට තව එකක් එක්කෙනෙක් දැම්මම ඒකෙන් කවුරුත් අහන එක නෙමෙයි කරන්න ඕන ගිහිල්ලා බලන්න right කොහොමද කියලා. මේ තියෙන 42 sold 42ක් විකිනිච්ච එකක් mute sessions වල මේකේ තියෙනවා unique item ලැබෙනවා කියලා 42 sold 42ක් sell වෙච්ච එකත් තිබ්බ එක thank you sir mute session එක follow කරලා හොයාගත්තා එකක් 42 sell කරලා තියෙනවා සගේ ideas හරියට ideas ඇත්තටම හරියට කරනවා කරගන්න පුළුවන් මම කලින් අප්‍රේල් 10 දැම්ම එකක් මේ post එකක් ඉතින් අනේ විදියට ගොඩක් දේවල් තියෙනවා මට post එකක් හොයාගන්න අපහසුයි load වෙනවා පරක්කු නිසා මේ තව එකක් තියෙනවා mute session right mute session ඊපර research කරන නැති trends පෙනෙවි ඔබටම unique එක ඔබ හොයාගන්න නිසා mute session එක විකුණ එකක් හිරෝෂණ මෑන් කියන සහෝදරයා ඉතින් පොඩි දේවල් ටිකක් පෙන්වනවා ඉතින් ඒ වලින් කරගන්න පුළුවන් නිකන් මේ හිතන විදියට දාන ඒවා නෙමෙයි එතකොට sell වෙයි sell නොවේ කියලා දාන ඒවා නෙමෙයි ඒ items වලුණුත් ඔයා knowledge එක grow කරගන්න පුළුවන් ඒකයි ඉතින් ඒ ඔක්කොම free තියෙන්නේ මම හිතන්නේ අද වෙනවා 52ක්ද 53ක්ද තියෙන වීඩියෝස් මේ වීඩියෝ කරන මොහොතේ ඉතින් ඒ ටික වීඩියෝ කිව්වලා ආයි ගිහිල්ලා බලන්න එකින් එකට බලාගත්තොත් ඔයාට තේරෙයි තව item මොකද මේ හැම එකකම link එකත් mention කරලා තියෙනවා description ඉතින් ඔයාට ඔය තව කියන හැමදේම අත ළඟ තියෙනවා ඔයාට තියෙන හරියාකාරයක මේ බලාගෙන කරන්න විතරයි මම ඊළඟ දැන් මෙතනින් transition කොට තියෙන වීඩියෝ කිදි පෙන්නන්නම් explain කරන්නම් ඇයි ඒවා මම highlight කරන්නේ මොනව ඇයි මේවා පෙන්වන්නේ කියන එක තව idea එකක් ගන්න හැකියාව තියෙන නිසා මේ එක වීඩියෝ එකක් මම අරගෙන තියෙන දැන් මේකේ මම කතා කරන්නේ නැතුව ඒක තියෙන එකේ right මම මෙතනට ගිහිල්ලා මම පොඩ්ඩක් පෝස් කර කියන්නම් මම මෙතනට ගිහිල්ලා මුලින් බලනවා right මොකද්ද මේකේ ස්ටෝරි එකේ කොච්චර percentage එකක් හම්බ වෙලා තියෙන positive feedbacks පළවෙනි කාරණේ 98 තියෙනවා ඊට පස්සේ බීලා බලනවා කොච්චර කාලයක් මේ ස්ටෝර් එක තියෙනවද කියලා ඉතින් අපි item එකක් ගත්ත ගමන්ම නිකන් උහි කරන්න නැතුව වඩා ඒ කියන පොඩක් හොයන්න 2015 ඉඳන් ඉන්න කෙනෙක් නිසා මේ ස්ටෝර් එක ගොඩක් ඒ කියන්නේ ගොඩක් trusted store එකක් followers ලා 16186ක් කියන මම හිතන්නේ 2015 කරලා followers ලා මදි. ඉතින් මෙයා මේ brooches වගේ කරන නිසා තමයි අඩුව ඇත්තේ. ඉතින් මේකේ item describe කරලා තියෙන percent එක තියෙනවා 4.9 above average. communication එක 4.8 above average. shipping speed එක 4.7 above average. ඒ කියන්නේ ඔක්කොම හොඳයි. එතකොට තව කෙනෙක් ප්‍රශ්න කරනවා right සමහර ස්ටෝර් වල තියෙනවා 95 94.
ඔව් ඒව තියෙන්න පුළුවන් ඒවල ඒතකොට high end item විකුණනවා නම් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ විකිණීමේ සම්භාවිතාව අඩුයි high end item හැමදාම විකිණෙන්නේ නැහැ. එතකොට එකකට මොකක් හරි ඩිෆෙක්ට් එකක් ආවොත් ඒ රේටින් එක බහිනවා. අන්න ඒකත් ඔළුවේ තියාගන්න. කොහොම වේවා සවය තියෙනවා 94 93 පොසිටිව් ෆීඩ්බැක් තියෙනවා. හැබැයි එයා පල්ල 2013 2012 හිටපු හලි සෙලර් කෙනෙක් වෙන්න පුළුවන්. টপ රේටඩ් සෙලර් කෙනෙක් වෙන්න පුළුවන් රේටින්ග්ස් අඩු. ඉතින් ඒ හැම එකක්ම කාරණාවට ගන්න. ඒක තමයි මම උතන පෙන්눔 කරන්නේ. ඊට පස්සේ මූ වෙනකොට පෙන්වන්නෙත් එකයි 2015 ඉඳන් ඉන්න නිසා item describe කරලා තියෙනවා ඒ ටිකත් මම highlight කරනවා. ඉතින් ගොඩක් වීඩියෝස් වල ওই දේවල් ටික තියෙනවා. ඊට පස්සේ එකින් එක ගිහිල්ලා මම පෙන්නනවා එතන keywords දාගන්න විදි. keywords මොනවද use කරන්න පුළුවන්. ඔය statue කියන එක statue face pins කියන එක ගන්න පුළුවන්. brooch කියන එක හොඳ එකක්. right එතකොට ඊට පස්සේ ඕකේ තව එකක් පෙන්නන්නේ මම ඒකත් කියන්නම්. ඒකේ brooches වල brooches ගන්නවා එතකොට big hats කියන එකට brooch for big hats දාන්න පුළුවන්. ඒක description එකේ දාන්න ඒවා. title එකට තමයි අර වගේ ටිකක් හොඳව දාන්න. එතකොට symbol එකක් කියලා keyword එක පාවිච්චි කරන ගොඩක් use කරන්න පුළුවන් දේවල් තියෙන. ඉතින් ඒවා පොඩ්ඩක් අර මනසින් හිතන්න. මම keyword හැම එකක්ම මෙතන කියන්න කිව්වොත් keyword හැම කෙනෙක්ටම එකම දේ කරයි. හැබැයි හිතන්න ඕනේ. ඒක තමයි මම මේ වගේ explanation video එකක් කරන්නේ. right ඊට පස්සේ සාමාන්‍යයෙන් එහෙම දේ කළා මම පල්ලෙහාට එක්කන් ගිහිල්ලා එක්කෝ තියෙන images ටික පෙන්වනවා නැත්නම් body එකට එක්කන් ගිහිල්ලා body එක පෙන්වනවා. මෙතන images ටික. images උත් ඒක පෙන්වන්නේ එක්තරම් කොච්චර quality ද කියලා බලන්න. quality images තියෙනවද කියලා පෙන්වන්න. ඉතින් ඒ දෙක හිතුවොත් ඔයාට තේරෙයි කොච්චරද කියලා. දැන් මේ item එක ගොඩක් පොඩි item එකක්. එතකොට ඒවල details ටික අනිවාර්යෙන් අවශ්‍යයි කොච්චර උස පළල තියනවද කියලා. එතකොට price එක මම පෙන්වන්නේ ඒකයි. තව දෙයක් මේ price එක පෙන්නකොට ගොඩක් කට්ටියට හිතුවොත් මේක auction style එකට දාගන්න පුළුවන්. right එතකොට සමහර ඒවල variations එක තියෙනවා. variations එක තියෙනකොට එතකොට ඔයාට පුළුවන් අපි හිතමු මේක example එක 10 milliliters 15 milliliters 20 milliliters කියලා මොන හරි දෙයක් තියෙනවා කියලා. ඒක 5 milliliters කියන එක ඔයාට පුළුවන් auction කියලා. ඊට පස්සේ description එකේ දාන්න පුළුවන් මේකේ තව ඒවා තියෙනවා අවශ්‍ය නම් කියන්න අපිට දෙන්න පුළුවන්. එක price එකකට. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ එක click එකක් ඇතුලේ sales ටිකක් හදාගන්න. right free shipping කියන එක මොකක්ද කියලා දාලා දෙන සමහර වෙලාවට shipping මේවත් පෙන්නනවා. එතකොට basic details ටික ඔතන තිබ්බොත් ඒ item එකේ තියෙන description එකේ තියෙන දේවල් ටිකත් මම උඩට ගිහිල්ලා පෙන්නනවා. right ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා එකින් එක නැවතත් පෙන්නන්නේ ඒකයි. මොකද මේ දේවල් ටික ඔලුවට දාන්න නිසා මොකද අපි item එක search කරගත්තේ මේ හරියට බලද්දී ඒ ටික හරියාකාර ක්‍රමානුකූලව තියෙන්න ඕන. ඒතර මේ images ගන්න බොහොම ලේසි විදි තියෙනවා. ඒ ටික උඩ දන්න වෙති. ඒතර customer reviews කියලට ගිහිල්ලා බැලුවොත් කොච්චර උදුරකට එයා හොඳ සෙල්ලර් කෙනෙක්ද item එක live ගන්න පුළුවන්. ඒ කියන්නේ live ගත්ත ෆොටෝ එකක් කියන්නේ ඇත්තට ගත්ත ෆොටෝ එකක්. ඔයාට ඒක උනත් eBay එකට දාන්න පුළුවන්. එතකොට කෙනෙක්ගේ අතේ size එක උනත් ඒ sizes ටික පේනවා. ඒ feedback ටික ගොඩක් වැදගත්. ඉතින් බලන්න ගියාම. ඉතින් ඔන්න ඔය basic ටික දේවල් ටික තමයි හැම වෙලේම මම focus කරන්න කියලා. ඉතින් ඒක තර්කානුකූලව හිතනවා නම් ගොඩක් දේවල් ඒක ඇතුලේ කරගන්න පුළුවන්. මොකද ඒකේ අර මම description එකේ දාලා තියෙන්නේ මේක ඇතුළට ආවට පස්සේ පල්ලෙහා description මම mention කරලා තියෙනවා mute session කියන්නේ මොකක්ද කියලා. e-palism using item එකක් ඇයි තෝරගන්නේ ප්‍රශ්නයක්. පිළිතුරු ඔබ සොයා ගන්න. practical research done by yourself. ඔයාම කරන practical research එකක්. වෙන කවුරුත් කරන එකක් නෙමෙයි. මේවා knowledge එක grow කරගන්න ඔබම තමයි knowledge එක grow කරගත්තේ. මේවා හරියන්නේ නැහැ හරියයිද කියලා හිතේවි. ඒ item සමග e-pal research follow කරන්න හරියන්නේ නැහැ කියලා හිතනවා ignore කරලා තව path එකක් හොයන්න. මේක හරියන්නේ නැත්තම් ඔයා path එකක් හොයා ගන්න ඕන. end of the day you should create yourself. ඔයා මේක දැනගත යුතුයි. ඉතින් කලින් අර පෙන්නුව එකේ sell කරලා ගොඩක් කට්ටිය පෙන්නලා තියෙනවා. right මේවා sell වෙනවා. sell කරලා නෙමෙයි sell වෙනවා. ඉතින් ඒකට appreciations දීලා තියෙනවා. ඉතින් ඔබටත් ඒක කර හැකි. ඔබ නොකර ඉන්නේ ඇයි කියන එක ඔබ ප්‍රශ්නය ඔබෙන් අහන්න ඕන. free charge කියන්නේ freely දීලා තියෙනවා videos 53ක් අද වෙද්දි. ඒ 53 බලලා කරනවා නම් තව item හොයන්න අවශ්‍ය වෙන්නේ නැහැ. item list කරන විදි, list කරන tactics ඒවත් තියෙනවා, items උත් තියෙනවා, හැමදේම තියෙනවා. case එකක් handle කරගන්න විදි තියෙනවා. ඔය හැමදේම තියෙනවා. ඉතින් channel එක ඇතුලේ මම හිතන්නේ channel එක ඇතුලේ තියෙන දේවල් ටික හරියට follow කරනවා නම් ඔයාලට වෙන දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඇතුලේම හොඳ මාවතක් සකසා ගන්න පුළුවන්. right එන පොඩි දේවල් ටිකක් කිව්වට ඒක ලොකු දේවල් ටිකක් වෙයි. හරියට කරන්න mute sessions වලින් හොඳ දේවල් ටිකක් ලබා ගත හැකි වෙයි. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක e-pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය දිරින්න ඔබට ජයන්චයි. All the very best. Bring more Sri Lanka. Happy selling.